අනන්ත වූ රාත්‍රී අහස දෙස තත්පරයක් බලා සිටින්න. ඔබට ඉහළින් ආකාශයේ පෙනෙන මේ ඝන අඳුර නිකන්ම හිස් තැනක් නෙවෙයි. එය නිහඬවම දිදුලන අප්‍රමාණ තාරකා පිරුණු විශාල සාගරයක්. මේ අති දැවැන්ත විශ්වයේ තියෙන බිලියන ගණනක් වූ තාරකා එකිනෙකා එක්ක ගැටෙන්නේ නෑ. එකිනෙකා එක්ක තරඟ කරන්නේ නෑ. මුළු විශ්වයම එකම රිද්මයකට නිහඬවම ගමන් කරනවා. මේ අතිමහත් විශ්වයත් එක්ක සසඳන කොට අපේ මේ ලෝකය කියන්නේ ඉතාමත් කුඩා දූවිලි අංශුවක් විතරයි. එහෙනම් ඒ දූවිලි අංශු මත ඉන්න අපේ ප්‍රශ්න මොනතරම් පුංචිද? අතීතය ගැන පසුතැවීම්, අනාගතය ගැන බියවීම් මේ කිසිම දෙයක් මේ අසීමිත විශ්වයට අදාළ නෑ. ඔබේ සිතේ තියෙන බර මේ අනන්ත වූ තාරකා අතරට මුදා හරින්න. ගැඹුරු හුස්මක් ගන්න. මේ වර්තමාන මොහොතට එන්න. ඔබත් මේ විශ්වයේම සුන්දර නිර්මාණයක් බව හදවතින්ම විශ්වාස කරන්න. සිත නිදහස් කරගන්න. සැනසීම ළඟා කරගන්න. අපිත් එක්ක දිගටම රැඳී ඉන්න. එහෙනම් සුබ දවසක් ඔයාට.